නෑ අපි එතුමා ඔබට මතක නැතුව ඇති මම ඇමති මඩවදූරේ එකට ධර්මී අද අපි දෙපැත්තකනේ ඉන්නේ. ඇමති ධූරේ ධර්ණ කාලෙත් මම වැරදි දෙයට වැරදි කිව්වා. මම මාධ්‍ය හමු තියලා ආණ්ඩුව ඇතුලේ සටන් කරලා ඒ සටන ප්‍රමාණවත් නොවුණු වෙලාවේ අපි මාධ්‍ය හමු තියලා මම පළාත් ඇමති කෙනෙක් විදියට හිටියා මහින්ද රාජපක්ෂ යුගයේ කැබිනට් ඇමතිවරයෙක් විදියට හිටියා ගෝඨාභය රාජපක්ෂ යුගයේ මේ කාල දෙකේදීම ආණ්ඩුවේ වැරදි දෙයට වැරදි කියන්නේ ආණ්ඩුව ඇතුලේ සිටියේදීත් මට කොන්දක් තිබුණා. දැන් මං ඉන්නේ විපක්ෂේ. දැන් ගෝඨාභය මහත්තයා වැරදි දේ කරද්දී ඇයි ඒ වෙලේ මුලින් නැගිටලා නොගිය කියලා ඔබතුමාට හිතනවද? මම පැහැදිලි කරනවා. ඒ කියන්නේ ගෝඨාභය මහත්තයා වැරදි තීරණ ගනිද්දී ඔබතුමාලා මේ හෙලිකොප්ටරේ පිරිස කලින් නැගිට්ටනම් මේ ප්‍රශ්නේ මෙච්චර වැරදිනේ. අපිට ජනතාව ඡන්දේ දුන්න පොරොන්දු ඉටු කරන්න මිසක් ප්‍රශ්නේදී පැනලා දුවන්න නෙවෙයි. අපි නිහඬව හිටියේ නෑනේ. ඔබගේ දැන ගැනීම සඳහා ඔබේ මතකය මම අවදි කරන්නම්. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට ලක්ෂ 69ක ජනවරම ලැබිලා මාස 8යි. පාර්ලිමේන්තුවේ 3/2 බලය ලැබිලා දින 15යි පළවෙනි ඇමති මණ්ඩල රැස්වීම පවත්වන්නේ. ගෝඨාභය මහත්තයාට ලැබුණේ ජන බලයේ රශ්මියෙන් විපක්ෂයේ ඇස් නිලංකාර වෙලා විපක්ෂේ භ්‍රාන්ත වෙලා නිහඬව හිටියේ. හැබැයි කුළුඳුල් ඇමති මණ්ඩල රැස්වීම කිරිබත් කාලා නැකතට පටන් ගත්ත කුළුඳුල් ඇමති මණ්ඩල රැස්වීම අපි මගුල්ගේ අවමගුල්ගයක් කරා. 20 වෙනි සංශෝධනය ගෙනල්ලා තමන්ගේ මල්ලිව ඇමරිකානු පුරවැසිකම තියාගෙන පාර්ලිමේන්තුවේ ඉන්න 20 වෙනි සංශෝධනයේ පළවෙනි ඇමති මණ්ඩල රැස්වීමට ඉදිරිපත් කරාම එතනයි අපි සටන පටන් ගත්තේ. ඊළඟට එතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශයේ 53 වෙනි පිටුවේ කියලා තියෙනවා නැගින්ර ජැටිය විදේශ රටකට දෙන්නේ නැහැ වරාය අධිකාරිය විසින් සංවර්ධනය කරනවා. ඒක කඩ කරාම විපක්ෂයේ නෙවෙයි ඒකට එරිව සටන් කරේ ඇමති මණ්ඩලය ඇතුළේ හිටියේ අපි. ඊළඟට කාලයක් මාස 3ක් විතර රට වහලා තියලා ආර්ථිකය කඩා වැටිලා ඊළඟ පාර ලෙඩ්ඩු දිගින් දිගටම එනවා ස්පිරිතාලවල පිරීලා ගස් යටත් තියලා තිනෝ ලෙඩ්ඩු. ආදානාගාරවල ප්‍රාදේශ සභාවේ පැය 24 වැඩ කරන මලමිණිය පුච්චන්න. ලංකාව විශාල මහනුවරක් වෙලා තිබේ රට වහන්නේ මුරණ්ඩු කමි. අපි තමයි ජනාධිපතිතුමාට ලිඛිතව දැනුම් දුන්නේ වහාම රට වහලා මේ ජීවිත විනාශය නතර කරන්න කියලා. ඒ වගේ ඔබට මතක ඇති මේ නිව් ෆෝර්ට්‍රස් ඉනර්ජි සමාගමට ලංකාවේ ගෑස් ඒකාධිකාරිය ලබා දෙද්දි විපක්ෂයේ නෙවෙයි සටන් කරේ ආණ්ඩුවට එරෙහිව. ඔබ දන්නවද සමස්ත ලෝක ඉතිහාසයේ කිසිම රටක කිසිම විටක ඇමතිවරු තමන්ගේ ඇමති මණ්ඩලයට එරෙහිව උසාවි ගිහිල්ලා නැහැ. ලෝක ඉතිහාසය වෙනස් කරමින් ඒ සටන කරේත් අපි විතරයි. ඒ නිසා අපි පැනලා ගියා නම් පළවෙනි දවසේම විරෝධය පළ කළා අර 20 වෙනි සංශෝධනයේ දවසේ විපක්ෂ වාඩි වුණා නම් ඔය එක සටනක්වත් කරන්න වෙන්නේ නැහැ. මොකද අපි ඇමති මණ්ඩලයේ ඉඳගෙන මේ නිලතොරතුරු අතට අරන් කරපු නිසා තමයි ඒ සටන් ජයග්‍රහණයෙන් කෙලවර කරේ. සටන් දිනන සටන් කරන්න නම් අපි වගකීම් දරන්න. පැනලා යන එක හරි ලේසි. ප්‍රශ්න වලට මුහුණ දීලා ප්‍රශ්න ජයග්‍රහණයෙන් කෙලවර කරන එක හරිම අමාරුයි. අපි තෝරගත්තේ ඒ දුෂ්කර මාර්ගය. නෑ ඔබ දන්නවනේ අපිව ඇණයක් වුන නිසා අපිව ඉවත් කරා මිසක් අපි ඉවත් වෙලා ගියා නෙවෙයිනේ. එහෙනම් අදට මේ தත්ත්වයටපත් වෙන්න ඔබ අපි ආර්ථික අර්බුදයට විසඳුම් ඇමති මණ්ඩලය ඇතුලේ කතා කරා. ආණ්ඩුව ඒව ක්‍රියාත්මක නොකර ආර්ථික අර්බුදයක් ඉන්න එක. ඔබට මතකද දන්නේ ජොන්සන් ඇමතුමා කිව්වා අපිට සල්ලි ප්‍රශ්නයක් නැහැ. අපිට ඇතිතරම් රුපියල් තියෙනවා, ඇතිතරම් ඩොලර් තියෙනවා කියලා. එතකොට රෝහිත බෙගුණවර්ධන ඇමතිවරයා කිව්වා ඩොලර් නැවතුණක් මගේ එනවා. එතුමා හිතන්නේ ඩොලර් නැවවල දාලා ගේන දෙයක් කියලා. ඩොලර් නැවතුණක් මගේ එනවා. ඒක ගෙනාම ඩොලර් ප්‍රශ්නේ විසඳෙනවා කියලා. හැබැයි අපි ඇමතිවරු මේක පිළිගන්නේ නැති වුනාම අපි රටට ඇවිල්ලා කිව්වා නෑ. ඩොලර් ප්‍රශ්නයක් තියෙනවා මේක නිසිලෙස කළමනාකරණය කරේ නැත්තම් නොවූ විරු ඉතිහාසයේ නොවූ විරු ආර්ථික අර්බුදයක් වෙට්ටි වෙනවා. ඔබට ආරාධනා කරනවා 2021 ජූනි මාසේ 12 වෙනිදා මම පැවැත්වු මාධ්‍ය හමුව බලලා මේම කතාවක් කිව්වද නැද්ද කියලා සොයා බලන්න. ඊට පස්සේ ආණ්ඩුව විසඳුම් දෙන්නේ නැහැ කියලා අපි බැන බැන නිකන් හිටියද? නෑ. මුළු රටම හරි මගට කියලා. මාස 3ක් මහන්සි වෙලා අපි ආර්ථික අර්බුදයේ මග ඇරීමට වැඩසටහනක් ඉදිරිපත් කරා. බොරුවට ජනතාව බය කරනවා කියලා එදාට පහුවදා අපිව ඇමති මණ්ඩලයෙන් ඉවත් කරා. එතෙක් අපි සටන් කරා මිසක් එළියට බෑලා පුටුවල වාඩි වෙලා විවේචනය කර කර ඉන්න එක නෙමෙයි අපි කරේ. ඒ නිසා ඔබ යෝජනා කරන දේ හරිම ලේසි. බොහෝ දේශපාලකයන් කරන්නේත් ඒක. අපිව ආණ්ඩුවේ හොරමගඩි වැඩවලට බාධාවක් කියලා ඇහි යන කට්ටක් බවටපත් වෙලා අපිව ඇදලා එළියට දාන කම්ම අපි අභ්‍යන්තරින්ද සටන් කරා. ඔබම මට කියන්න සටනක් කරන්න ආණ්ඩුව වෙනසක් ආණ්ඩුව යනමග වෙනස් කර හැක්කේ විපක්ෂයට විවේචනය කිරීමද තීන්දුව ගන්න ඇමති මණ්ඩලයේ පාර්ලිමේන්තු ආණ්ඩු පක්ෂ කණ්ඩායම වගේ තැන්වල වාඩි වෙලා තීන්දුව ගන්න කට්ටියට බලපෑම් කිරීමෙන් අපි කරේ
අමාරු නමුත් සාර්ථක ක්‍රමය. දැන් මොකද හෙලිකොප්ටර් එක ඇතිවෙන්නේ පේන්නේ නැහැ. අවාසිය දෘෂ්ටිආබාධා තියෙන අයට නම් එහෙම ඇති. අපි මැතිවරණ ව්‍යාපාරය කරගෙන යනවා. ඒ වගේම මැතිවරණ ව්‍යාපාර කරද්දී අපි සමහර වෙලාවට ඔබ බලාපොරොත්තු වෙන මට්ටමේ දැවැන්ත මුදල් යට කරන්න අපිට මුදල් නැතුව ඇති. ඔය ලොකු සල්ලි වියදම් කරන්නේ බලවේග දෙකයි. එක්ක කළු සල්ලි තියෙන ජාවාරම්කරුවෝ එහෙම නම් ලංකාව ගැන උනන්දුවක් දක්වන විදේශීය රටවල්. යම් විදේශීය රටකින් සල්ලි අරගෙන ඡන්ද කරාම ආණ්ඩු ගන්න පුළුවන්. හැබැයි ඒ ආණ්ඩු රටට හිත විදිහට කරගෙන යන්න බෑ. ඒ රටවල් වෙනුවෙන් තමයි ආණ්ඩු කරන්න වෙන්නේ. ජනතාව වෙනුවෙන් නෙවෙයි. ජාවාරම්කරුවන්ගෙන් සල්ලි අරන් දැවැන්ත මැතිවරණ ප්‍රචාර කරන්න පුළුවන්. හැබැයි දින්නට පස්සේ දිනන්නත් පුළුවන්. රැල්ලට මිනිස්සු ඡන්දෙ දෙන්නේ දිනන්නත් පුළුවන්. හැබැයි ඊට පස්සේ ජනතාව වුමනා නෙවෙයි ඉටු කරන්න වෙන්නේ ඒ ජාවාරම්කරුවන්ගේ වුණ. ඒ කියන්නේ හැමදාමත් මේ ආණ්ඩු ජනතාවට දුන් පොරුන්දු ඉටු කරන්නේ නැහැ කියලා මිනිස්සුන්ට කෑ ගහන්න වෙලා තියෙන්නේ. ආණ්ඩු බලයටපත් කරේ ජනතාව කියලා ජනතාව හිතන් ඉන්නවා. ඒ ආණ්ඩු බලයට එන කෙනා හිතන්නේ නැහැ අපිව බලයටපත් කරේ අහවල් ජාවාරම්කරුවෝ. ඒගොල්ලන්ට හම්බ කරගන්න අවස්ථාව දෙන්න ඕනේ. නැත්නම් අහවල් රට ඒ රටේ අවශ්‍යතාවය ඉටු කරන්න ඕනේ කියලා තමයි ආණ්ඩු කටයුතු කරලා තියෙන්නේ. ඒක වෙනස් කරගන්න නම් සරල මැතිකර ඔබට මතක ඇති 2014 පළාත් සභා මැතිවරණේ මේ කාර්යය මම සමාජගත කරා. මම ජනතාවට කිව්වා මට මුදලාලියන් සල්ලි ගත්තොත් සේවය කරන්න වෙන්නේ මුදලාලිලාට. නිසා මට රුපියල් 100 ගාන දෙන්න කියලා. මේ රටේ ජනතාව මගේ මැතිවරණ ව්‍යාපාරයට දායක වුණා. එදා මම තමයි මට සල්ලි ඊට වඩා සල්ලි දුන්න කට්ටිය නම් ලැයිස්තුව ප්‍රසිද්ධ කරා. ඒ විතරක් නෙවෙයි. මගේ මැතිවරණ අයවැය ප්‍රසිද්ධ කරා. අද ඒ සියල්ල නීති බවට පත් වුණා. 2023 ජනවාරි 21 වෙනිදා සම්මත වුණු මැතිවරණ වියදම් නියාමනය කිරීමේ පනතට අවශ්‍ය මූල බීජේ මේ දේශපාලනයට හඳුන්වලා දුන්නේ අපි. ඒක අපි පුළුවන් තරම් දුරට සල්ලි වලට යට නොවි මැතිවරණ ව්‍යාපාරය කරන්න හදනවා. ඒ නිසා මැතිවරණ ව්‍යාපාරේ පේන්නේ නැහැ. බලන්න ඕනි. බැලුවොත් දකින්න. නීතිමය වශයෙන් මැතිවරණේ කල් දාන්න ආණ්ඩුවට කිසිම හැකියාවක් නැහැ. පනතක් ගෙනල්ලා මාර්තු මාසේ 20 වෙනිදාට අනිවාර්යයෙන් මේ සභාව විසිරියා යුතුයි. එතකොට ඡන්දේ පවත්වලා අලුත් අය පත් කරගෙන නැත්නම් කොමසාරිස් පාලනයක් ඇති කරනවා මිස ඉන්න සභාපතිලාට නගරාධිපතිලාට තවදුරටත් කටයුතු කරගෙන යෑමේ හැකියාවක් නැහැ. එහෙම කරන්න නම් පළාත් පාලන පනත් සංශෝධනය කරන්න වෙනවා. දැනට පළාත් පාලන ආයතනයකට ඉන්න පුළුවන් උපරිම කාලය අවුරුදු 5යි. ඒ අවුරුදු 5 මාර්තු 20 වෙනකොට පිරෙනවා. ඒක වෙනස් කරන්න පනතක් සංශෝධනය කරන්න වෙනවා. නමුත් ශ්‍රේෂ්ඨාධිකරණය ලබා දී ඇති තීන්දුව අනුව ඡන්දයක් කල් දැමීමට පනතක් එනවා නම් ඒ පනත පාර්ලිමේන්තුවේ 3/2කින් සම්මත වනවාට අමතරව ජනමත විචාරණයකදී ජනතාවත් අනුමත කළ යුතුයි. ඉතින් ජනමත විචාරණයක් තියන්න සල්ලි තියනවා නම් මැතිවරණේ තියන්න සල්ලි තියනවනේ. ඒ නිසා මැතිවරණය පැවැත්වීම පනතක් මගින් පාර්ලිමේන්තුව මගින් කල් දැමීමේ හැකියාවක් නැහැ. ඒක ඊටාම විශ්වාසින් කියන්න පුළුවන්. එකම දේ ඉතින් මේ සල්ලි නොදී හිටියම මේ ලෙඩා වෙඩි තියලා මරනව වෙනකොට ලේ ගිහිල්ලා මරන්න දුන්නා වගේ වැඩක්. ඡන්දෙට අපි එකඟයි, ඡන්දෙට අපි ලෑස්ති කියා ඡන්දෙට සල්ලි දෙන්නේ නැහැ. ඉතින් මැතිවරණ කොමිසම ගෙදරින් ගෙනල්ලා බිලියන 10ක් වියදම් කරන්නේ. හැබැයි ආණ්ඩුව එක දවසකට රුපියල් බිලියන 10ක් වියදම් කරනවා. මේ මැතිවරණ කොමිසම ඉල්ලන්නේ ආණ්ඩුවේ එක දවසක වියදම. ඉතින් ඕන උසාවියට කියන්න පුළුවන්. හරි අපි දින 100කින් මැතිවරණේ කල් දානවා. දවසේ වියදමෙන් 100ට එක ගාණ එකතු කරත් දින 100න් මේ සල්ලි හම්බ වෙනවා. මම මේ මැතිවරණේ කල් දාන්න යෝජනා කරනව නෙවෙයි. මම කියන්නේ මේ ආණ්ඩුවට සල්ලි නැහැ කියන එක ඊතරම් පිළිගත හැකි කාරණයක් නෙවෙයි. ආණ්ඩුව එක දවසකට වියදම් කරන මුදල තමයි මේ මැතිවරණය සඳහා අවශ්‍ය වෙලා තියෙන. ඒ විතරක් නෙවෙයි. දෙසැම්බර් මාසේ පසුගිය 2022 දෙසැම්බර් මාසේ එක දවසකට රුපියල් බිලියන 6 බැගින් මුද්‍රණය කරලා තියෙනවා ආණ්ඩුව. ඉතින් කොහොමත් මුද්‍රණය කරන්නේ බිලියන 6 මේ පැත්තට දුන්නා නම් ඒ ඡන්දේ තීතයක ඉතුරු ටික පස්සේ ගෙවීමේ පදනම මත හරි. ඒක තමයි ආණ්ඩුව උපක්‍රමයේ බවට පත් වෙලා තියෙන්නේ. ජනාධිපතිතුමන් තමයි ආණ්ඩුව. මම පේන කියරුවෙක් නෙවෙයි මට නීතිමය තත්ත්වයන් තිබෙන විකල්ප අවස්ථාවන් විග්‍රහ කරත හැකි. ඒකෙන් මොකක් කරයිද කියලා කියන්න නම් මට එහෙම පේන කීමේ හැකියාවක් නැහැ. ඒක උසාවියට අපහාස වීමක් නෑ ඇත්තෙන්ම එතන උසාවියට අපහාස වීමක් වෙන්නේ නෑ.
මොකද මේ නීතිය පිළිබඳ කාරණේ පැහැදිලි කරන්න ඕනේ. උසාවියට කවුරු හරි දුන්න නියෝගය දැන් මැතිවරණ කොමිසම තමයි මැතිවරණ කොමිසමට නියෝගයක් දීලා නැහැ මෙතන. නඩුව අවසන් කරා මොකද නියෝගයක් දීමේ අවශ්‍යතාවයක් නැති නිසා. උසාවි නියෝගයක් කඩ කළොත් තමයි උසාවියට අපහාස වෙන්නේ. ඒ වගේම උසාවියේ මැතිවරණ කොමිසම මැතිවරණේ තියෙන කියලා එංගතාවේ දීලා තියෙනවනේ. මැතිවරණ කොමිසම මැතිවරණේ තියන්නේ නැතුව ඉන්නවනම් අන්න උසාවියට අපහාසයි. මැතිවරණ කොමිසම උසාවියට අපහාස කළා තියෙනවා. හැබැයි ආණ්ඩුව සල්ලි නොදීම මත මැතිවරණ කොමිසමට කරගන්න බැරි වෙනවනම්. ඒක ඇත්තෙන්ම උසාවියට අපහාසයක් වෙනවා. ඔබ කිව්ව ඔබට උසාවිය එන්න කියලා අද නියම කරලා තියෙනවා. මම මෙතන කාමරයක දාලා හිර කරලා ඉන්නවා. ඔබ උසාවිය ගිහිල්ලා නැහැ. වරෙන්තුවක් නිකුත් කරනවා. ඔබ පස්සේ ගිහිල්ලා කියනවා මාර වැඩේ මට උනේ මාව මේ කාමරේ හිර කරලා හිටියේ ආවේ නැති කියලා ඔබට දඩුවම් කරන්න බෑ. ඒ වගේ මැතිවරණ කොමිසමගේ වරදක් නැතුව මැතිවරණ කොමිසමට ඡන්දය තියාගන්න බැරි වෙන එකට මැතිවරණ කොමිසම උසාවියට අපහාස කිරීමක් වෙන්නේ නැහැ. ආණ්ඩුව එවැනි ප්‍රතිඥාවක් දීලා නැති නිසා ආණ්ඩුව උසාවියට අපහාස කරවීමක් වෙන්නේත් නැහැ. අපි මැතිවරණයට සූදානම්. අපිට ඕනේ මැතිවරණයට මුහුණ දෙන්න. නමුත් ආණ්ඩුව මැතිවරණයට මුදල් ලබා නොදීමෙන් මැතිවරණය පැවැත්වීමේ දුෂ්කරතාවය මතුවලා තිබෙනවා. Get rid of this uncertainty about the election. People expected courts to direct the treasury to finance the election fund, whatever the funds required by the election commission. They expected treasury to release the funds, whatever required by the election commission, or alternatively, to give us limited period of time for the treasury to somehow get funds required for the election. Unfortunately, such things happened on 10th. In fact, there is a reason. These cases were filed in last December. Then there was no issue about funding the election. The petitioners went to court and said that election commission might not hold elections on time. Therefore, issue a directive to election commission to hold the election according to law. In turn, election commission said in the courts that we are ready to comply the law. We have planned to hold the election according to law, and we have time till 9th of January to declare the elections. Accordingly, court decided to adjourn the case to 18th of January. On 18th of January, election commission said in the court again that, look, we have already declared the election on 4th of January. After completion of nomination process on 21st January, we will fix a date for the election. Court said, very well, then we will postpone the case until 10th of February. On 10th of February, election commission again said, as we promised, we have now declared the election to be held on 9th of March. So the allegation is baseless. We have acted according to the law. The courts accepted the election commission's argument and decided to terminate the case. There was no such a direction to Treasury Secretary because Treasury Secretary was not a respondent in those cases. Now, because of this situation, there is a great uncertainty about holding elections. For instance, government printer needs approximately 200 million rupees for printing to produce printing materials. But Treasury has provided them only 40 million rupees. According to government printer sources, utilizing the funds provided, they can only print documents required for the postal election, but there is a great uncertainty about printing the material required for the election to be held on 9th of March. Because of this uncertainty, candidates with limited budgets are in fear whether do they spend money or not, because if the election is postponed, they will not have resources to conduct their campaign. On the other hand, government servants who are candidates and who are on no-pay leave are really worried about the postponement of the election because they will not be able to survive without salaries. Election Commission can solve this issue by going to courts, demanding a directive to the government to facilitate the election. Because according to the Constitution, the President is duty bound to facilitate
holding elections in the country. Then, if they go to courts, courts may direct treasury to provide funds, even print in currency, because if the government can hold lavish Independence Day celebrations, they spend lavishly on Independence Day celebrations by printing currencies. If they can do that, why can't they do the same for elections to secure sovereignty of the people? On the other hand, alternatively, court can grant the government a limited period of time to somehow find funds by way of a loan or a grant or whatever from a foreign country. There are a lot of international organizations who fund elections to secure democracy. So either way, the uncertainty will be over. Therefore, we urge Election Commission to go to courts as early as possible, requesting a directive to the government to finance the election. You're watching the Lifetraveler channel.